යෝ සත්තු කප්පෝ කල්යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ. සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං. තං වීතරාගං ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත් රුවන වූ අපට අනුබුදු රුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිත්තු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද? මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිදුට වඳිමි මම සාදරයෙන්. යෝ සත්තු කප්පෝ කල්යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ. සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං. තං වීතරාගං ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත් රුවන වූ අපට අනුබුදු රුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිත්තු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද? මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිදුට වඳිමි මම සාදරයෙන්. යෝ සත්තු කප්පෝ කල්යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ. සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං. තං වීතරාගං ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත් රුවන වූ අපට අනුබුදු රුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිත්තු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද? මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිදුට වඳිමි මම සාදරයෙන්. යෝ සත්තු කප්පෝ කල්යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ. සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං. තං වීතරාගං. ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත් රුවන වූ අපට අනුබුදු රුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිතු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද? මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිදුට වඳිමි මම සාදරයෙන්. යෝ සත්තු කප්පෝ කල්‍යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං තං වීතරාගං ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත් රුවන වූ අපට අනුබුදු රුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිතු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද? මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිදුට වඳිමි මම සාදරයෙන්. යෝ සත්තු කප්පෝ කල්‍යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං තං වීතරාගං ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත් රුවන වූ අපට අනුබුදු රුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිතු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද? මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිදුට වඳිමි මම සාදරයෙන්. යෝ සත්තු කප්පෝ කල්‍යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං තං වීතරාගං ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත් රුවන වූ අපට අනුබුදු රුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිතු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද? මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිඳුට වඳිමි මම සාදරයෙන්. යෝ සත්තු කප්පෝ කල්යාණ මිත්තෝ මහාඥානී ජිනත්‍රජෝ සෝ ලංකාදීපමාගම්ම ජෝතයි බුද්ධ සාසනං තං වීතරාගං ලංකාදීපප්පසාදකං වන්දාමි පරිනිබ්බුත මහා මහින්දං. උතුම් සම්බුදු පුත්රුවන වූ අපට අනුබුදුරුවන බඳු වූ මහා නුවණැති කල්‍යාණ මිත්තු යම් මහරහත් උතුමෙක් දඹදිවින් මෙහි වැඩම කොට බුදු සසුන බැබළුවේද මුළු ලක්දිවම පැහැදුණු වීතරාගීව පිරිනිවන් වැඩි අපගේ මිහිඳු මුනිඳුට වඳිමි මම සාදරයෙන්.